Good morning ජෙසු ගීතයි. අද ආගමන කාලයේ පළමු වන ඉරිදින. ඔන්න අදින් ක්‍රිස්තු රජාණන්ගේ මංගල්‍යයෙන් පසුව අද ශුද්ධ කතෝලික සභා මාතාවගේ ආගමන කාලය ආරම්භ වෙනවා. නත්තල් සමයට සූදානම් වන අපි අදින් ආරම්භ කරනවා ආගමන කාලය. අද සෑම දේවස්ථානයකම කතෝලික බැතිමතුන් ඒ වගේම පූජකතුමා කතෝලික ඉටිපන්දම් පහෙන් දම් පාට ඉටිපන්දම පළමු වන දම් පාට ඉටිපන්දම දල්වනු ලබනවා. එයින් අර්ථවත් වෙන්නේ බලාපොරොත්තුවේ ප්‍රේමය සහ අනාවැකි පළ කිරීමේ ප්‍රේමයයි. ඒ වගේම මෙම ඉටිපන්දම බලාපොරොත්තුවේ ඉටිපන්දම සහ අනාවැකි කීමේ ඉටිපන්දම ලෙස හඳුන්වනු ලබනවා. ඒ වගේම අදින් අරඹන ආගමන කාලය තුළ ජේසුස් වහන්සේගේ පළමු පැමිණීම සිහිපත් කරන අපි ජේසුස් වහන්සේගේ දෙවන පැමිණීමට ළඟා වනු ඇත. මෙය එක් උදාහරණයක්. ඔබ සැමට ජේසු පිහිටයි.